යාළුවනේ, ඔයාලා පුන පුනා බලා සිටි Honda S2000 car එකේ හයවන කොටසයි මේ. අද අපි එදා නතර කරපු තැනින් නැවතත් පටන් ගමු. අවසාන හෝරාව පැමිණ තිබෙනවා. හැම අමතර කොටසක්ම අලුත්ම හෙඩ්ලයිට් යුගල, දිලිසෙන බම්පරය සියල්ල සවි කරලා ඉවරයි. දින ගණනාවක, සති ගණනාවක මහන්සිය පරීක්ෂා කරන මොහොත. රියදුරු අසුනේ වාඩි වෙලා යතුර කරකවලා Honda S2000 එකටම ආවේණික රතු පාට එන්ජින් ස්ටාර්ට් බොත්තම ඔබනවා. එන්ජිම ස්ටාර්ට් වන හඬ. අන්න ඒකයි. ඒ හඬ තමයි අපි මෙච්චර දවස් බලාපොරොත්තු වුණේ. මිය ගිහින් තිබුණු යකඩ ගොඩකට ආයෙමත් ජීවය ලැබිලා. ගරාජයේ දොරවල් ඇරලා මේ සුදු පැහැති සුන්දරීව අව්ව එළියට ගනිද්දි කවුද හිතන්නේ මේක දින කිහිපයකට කලින් කුඩු වෙලා තිබුණු වාහනයක් කියලා? බලන්න එදා තිබුණු තත්ත්වය සහ අද තියෙන තත්ත්වය. මහන්සිය, කැපවීම සහ නිවැරදි දක්ෂතාවය තියෙනවා නම් ඕනෑම විනාශ වුණු දෙයක් මීට වඩා ලස්සනට ගොඩනගන්න පුළුවන්. මේක වාහනයක කතාවක් විතරක් නෙවෙයි. බිඳිලා ගිය ජීවිත සහ හීන ආයෙමත් හදාගන්න පුළුවන් කියන එකට හොඳම උදාහරණයක්. මේ වීඩියෝ මාලාව ගැන ඔයාගේ අදහස කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් අපි හෙටත් තවත් වීඩියෝ එකකින් එනකම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න.